ඔන්න ඉතින් මම මුකුත්ම කියන්නේ. ඉතින් මේ ඉන්නේ කවුද කියලා අනිවාර්යෙන් දන්නවනම් පහලෙන් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මොකද එහෙනම් ඔයා ස්පෙෂල් පර්සන් කෙනෙක් මට. මුලින්ම ඉතින් අපි මේ සින්දුව කියන්න කලින් මේ සින්දුව අහන්න පුළුවන් ලින්ක් එක මම පහලින් දාලා තියෙනවා. ඉතින් ඔය දෙතුන් පාරක් මේක අහන්න. අහලා ඉවරලා ඔය කොලයක් අරගෙන ඔයාට ඇහිච්ච වචන ටික ලියන්න. එහෙම ලියලා බලන්න ඔයාට මේ වචන ඇහෙනවද කියලා. මොකද සවන් දීම කියලා කියන්නේ එක වැදගත් ස්කිල් එකක්. ඉතින් මේ හැකියාව දියුණු කරගන්න ඔයාට පුරුදු දෙන්න තියෙන අවස්ථාව තමයි මේක. මේ සින්දුව දෙතුන් සැරයක් අහන්න. එක සැරයක් නෙවෙයි කීප සැරයක් අහලා ආපහු මේ වීඩියෝ එකට අපි සින්දුවට යන්න. just try කියලා කියන්නේ උත්සාහ කරනවා, උත්සාහ කරන්න කියන අදහස. just try කියලා කියන්නේ නිකම්ම උත්සාහ කරන්න. ඒ කියන්නේ වැඩි හිතන්න යන්න එපා. just try. උත්සාහ කරලා බලන්න. අන්න ඒ වගේ අදහසක් තමයි just try වල තියෙන්නේ. බාන්නේ මේ වචනේ පොඩි වචනෙන් හැදෙන just වලින් එන අදහස. අපි බලමු. you scale, you fall. මෙතන නම් මට හරියටම ෂුවර් නෑ මොකද්ද තේරුම් කරමු. ඩික්ෂනරි බැලුවොත් අර මේකට ගැලපෙන තේරුමක් මට ආවේ නෑ. ස්කේල් කියලා මම කියන්නේ මෙතන අදහස් කරන්නේ සම්බර වෙනවා අන්න වගේ අදහසක්. ඒතර අපි එහෙම ගමු. මේක හරි තේරුමක් දන්නවනම් ඔයා මට පහලින් කියන්න. you scale. ඔයා සම්බර වෙනවා. you fall කියලා කියන්නේ වැටෙනවා. ඔයා වැටෙනවා. sometimes කියලා කියන්නේ සමහර වෙලාවට. it seems ඒක පේන්නේ impossible කියලා කියන්නේ කල නොහැක්කක් ලෙස. සමහර වෙලාවට ඒක පේන්නේ කල නොහැකි දෙයක් බව. බාන එස්සකුර කරලා තිනවා. මොකද it කියන්නේ ඒක වචනයක් හන්දා. but your hopes and dreams. but කියලා නමුත් ඔයාගේ hopes බලාපොරොත්තු සහ dreams කියලා කියන්නේ සිහින are closer than they seems. වද ඔයාගේ බලාපොරොත්තු සහ සිහින ඒ සම්පූර්ණ දේ ආත්‍යන්තර බහුවචනන්ද මේ තමයි මූලිකය. උපකාරක පදේ මිසා. closer කියලා කියන්නේ ළඟයි. than they seems පේනවට වඩා. ඒවා පේනවට වඩා. දැන් වල තේරුම වඩා කියන අදහස. ඔයාගේ බලාපොරොත්තු සහ සීන ගොඩක් ළඟයි ඔයාට පේනට වඩා. මොකද ඔයා හිතන් ඉන්නේ ඔයාගේ සීන ගොඩක් ඈතින් තියෙන වඩා කරගන්න බෑ කියලා. ඒත් ඇත්තටම ඒවා impossible නේ possible. you just have to try. ඔයාට කරන්න ඕන නිකම්ම උත්සාහ කරලා බලන එක. ඒක තමයි මේ සින්දුවේ මූලික තේරුම ඉතින්. why not give yourself a chance? why not? ඇයි නැත්තේ? give දෙනවා ක්‍රියාපදයක්. yourself ඔයාටම yourself ඔයා ගැන. tell me about yourself. ඔයා ගැන මට පොඩ්ඩක් කියන්න. අන්න ඒ වගේ අදහස. yourself ඔයා ගැන. why not? ඇයි නැත්තේ? දෙන්නේ ඔයාටම a chance අවස්ථාවක්. nothing's gonna hold you back. nothing එතන තියෙන එස්සගොඩ nothing's gonna hold you back. nothing is එවන nothing's gonna hold you back. gonna කියලා එතන කියලා කියන්නේ going to. nothing's going to hold you back. මේ තියෙන කෙටි වචන gonna. දැන් I will go school. ඒතර මොකක්ද තේරුම? will කියලා කියන්නේ අනාගතේනේ. ඒ කියන්නේ මම පාසලට යාවි. I am going to කියලා කියන්නේත් මම හදන්නේ මම උත්සාහ කරන්නේ. ඊට පස්සේ ක්‍රියාපද I am going to go to school. මම උත්සාහ කරන්නේ පාසලට යන්න. ඒ කෙටි කරලා කියන්නේ going to කියන එක gonna කියලා කෙටි කරන. nothing's කිසිම දෙයක් නැහැ. nothing කියලා කියන්නේ කිසිම දෙයක් නැහැ. තියාගන්නේ hold කියලා කියන්නේ තියාගන්නේ you back. ඔයාව ආපස්සට තියාගන්න ඔයා රඳව ගන්න කිසිම දෙයක් නැහැ. nothing. everything you wanted is right there waiting. everything you want is everything කියන්නේ සෑම දෙයක්ම you want ඔයාට අවශ්‍ය right there waiting. හරියටම අන්න එතන තියෙනවා. එතන කියන්නේ ඔයා ළඟ තියෙනවා කියන අදහස් තමයි තියෙන්නේ. ඔයාට ඕන හැමදේම ඔයා ළඟ තියෙනවා. what you wanna do and that wanna මෙතනදී want to කියන එක තමයි මේක ටිකල් තියෙන wanna. what you want to do මොකද්ද ඔයාට කරන්න ඕන? මොකද්ද කරන්න ඕන ඔයාට? මොකද්ද ඔයාට කරන්න ඕන? අන්න ඒක තමයි ඉන්නේ. ගොටා. අන්න එකත් කැටිකල් තියෙන. අපේ ගොටා නෙමෙයි හොඳේ. ගොටා.
got to කියන තමයි යටි කරන්නේ. gotta have some faith in you. තියෙන්න ඕන some ටිකක් faith මොන ටිකක්ද faith කියලා කියන්නේ විශ්වාසයක් in you. ඔයා තුල විශ්වාසය ටිකක් තියෙන්න ඕන. don't you know don't කියලා කියන්නේ මං ඒ කියන්නේ වීඩියෝ සීරීස් එකක් කරලා ඒවට එක බලන්න පුළුවන්. you know ඔයා දන්නවා. you don't know ඔයා දන්නේ නැහැ. don't you know ඔයා දන්නේ නැද්ද? don't you know ඔයා දන්නේ නැද්ද that you can have it all. ඔයා දන්නේ නැද්ද ඔයාට ලබා ගන්න පුළුවන් හැමදේම. if you try කියලා කියන්නේ ඔයා උත්සාහ කරනවා. if you try ඔයා උත්සාහ කළොත් අර එතන කන්ඩිෂන් එකක් ඒ කියන්නේ. එතකොට ඔයා උත්සාහ කළොත් and you just believe සහ ඔයා විශ්වාස කළොත් එතනත් අර if කියන එකේ දෙකටම අයිති. මේ try කියන එකටත් අයිති believe කියන එකටත් අයිති. believe කියන්නේ විශ්වාස කරනවා. if you try and just believe ඔයා උත්සාහ කරලා ඔයා නිකම්ම එතන just දාලා තියෙන ඒකත් ඒ දෙකටම ගැලපෙනවා කියලා අපිට ගන්න පුළුවන්. ඔයා නිකම්ම උත්සාහ කරලා බැලුවොත් සහ ඔයා නිකම්ම විශ්වාස කළොත් you can you will ඔයාට පුළුවන් ඔයා කරાવી. reach inside reach කියන ළඟා වෙන්න inside ඇතුළට. don't be scared to dream එපා be scared be කියලා කියන්නේ වෙන්න. එපා වෙන්න scared කියලා කියන්නේ බය. එපා බය වෙන්න to dream. මෙතන dream කියලා කියන්නේ සිහිනය නෙවෙයි සිහින දකින්න. එතන එක ක්‍රියාපදයක්. එතකොට මේ සමහර ක්‍රියාපද තියෙනවා. ඒව නාම පදත් වෙනවා ක්‍රියාපදත් වෙනවා. මේ තාත් ඒ වගේ එකක් තමයි තියෙන්නේ. එපා බය වෙන්න සිහින දකින්න. you never know until you try. ඔයා දන්නේ නැහැ තුරු. until කියලා කියන්නේ වැදගත් වචනයක්. තුරු කියන අදහස තමයි ඒක තියෙන්නේ. you never know until you try. ඔයා කවදාවත් දන්නේ නැහැ ඔයා උත්සාහ කරන තුරු. මොකද ඔයා උත්සාහ කරන තුරු ඔයා දන්නේ නැහැ ඔයාට සාර්ථක වෙන්න පුළුවන් වේද කියලා. සමහර කට්ටිය කියනවා මට සාර්ථක වෙන්න බෑ කියලා. ඉතින් ඔයාට උත්සාහ කරලා බලන්න තියෙන්නේ අවසාන වෙනකන් එක try කරලා බලන්න තියෙන්නේ. just try නිකම්ම උත්සාහ කරන්න. your fears and doubts. ඔයාගේ බයවල් සහ doubt කියලා කියන්නේ සැක කරන දේවල්. මට බෑ මට පුළුවන්ද මේක කියලා කියන්නේ. ඔයා බය වෙන දේවල් සහ ඔයා සැක කරන දේවල් they will find a way to break it down. they කියලා කියන්නේ අන්නේ දේවල් දෙක. ඔයා බය වෙන දේවල් ඔයා සැක කරන දේවල් find a way සොයා ගන්නවා a මාර්ගයක්. a break it down කඩලා දාන්න ඒක. මොකද්ද? ඔයාගේ ගාව තියෙන උනන්දුව ඔයාගේ courage එක ඔයා ගාව තියෙන විශ්වාසය ඒව කඩලා දානවා. මොකද්ද? ඔයා බය සහ සැක කියන දේවල් දෙන්න ඇවිල්ලා ඔයාගේ හිත කඩලා දානවා. එතකොට ඔයාට ඒ දේ කරන්න එපා වෙනවා. ඔයාට ඒ දේ කරන්න හිතෙන්නේ නැහැ. but it is not the end. නමුත් it is කියන එක it's කැටිගල් තුන. නමුත් ඒක නෙවෙයි අවසානයේ the end කියලා මේ කතාවල ඔයාලා බලන්නේ ඔයා චිත්‍රපටයක් මෙවරුනාම the end අවසානයි කියලා වදිනවා. නමුත් ඒක අවසානයේ නෙවෙයි. you can ride back up again. එතන රයිඩ් කියලා කියන්නේ පදිනවා මොකක් හරි වාහනයක් පදිනවා. එහෙම නැත්නම් කන්දක් තරණය කරනවා. you can ඔයාට පුළුවන් ride back up again. එතන ඔයාට පුළුවන් ආපහු වාහනයට නගින්න. එහෙම නැත්නම් කන්ද තරණය කරන්න. ඔයාට ආපහු ඔයා වැටිච්ච තැන නැගිටලා ආපහු ඔයාට රයිඩ් කරන්න පුළුවන්. why not give yourself chance? කලින් අහුණා උඩ නේද? ඇයි නැත්තේ ඔයාට දෙන්නේ අවස්ථාවක්? what's the matter with you believing? what is මොකද්ද matter කියලා කියන ප්‍රශ්නේ? what's the matter? අපිට කෙනකින් අහන්නේ what's the matter? මොකද්ද ප්‍රශ්නේ? what is the problem? ඒ මානවලදී මේක ලස්සනයි. what's the matter with believing? මොකද්ද ප්‍රශ්නය with belief? විශ්වාස කිරීම. that you can do anything. ඔයාට that you can do anything. ඔයාට පුළුවන් කරන්න ඕන දෙයක්. anything කියලා කියන්නේ ඕන දෙයක්. මොකද්ද ප්‍රශ්නේ? විශ්වාස කිරීම. ඔයාට ඕන දෙයක් කරන්න පුළුවන් කියලා. ඔයාට ඕන දෙයක් කරන්න පුළුවන් කියලා විශ්වාස කරන එකේ ප්‍රශ්නේ මොකක්ද අහනවා. take control.
take කියලා කියන්නේ අරගන්න, control පාලනය. And make the future. make කියලා කියන්නේ නිර්මාණය කරන්න, the future අනාගතය. What you want it to be and that's when you will see. එතන මෙතන මේකට සම්බන්ධයි උඩ වාක්‍යෙට. නිර්මාණය කරන්න future එක what you want it to be. ඔයාට ඕන විදිහට what you want it to be and that's when you will see. that's අන්න එතකොට තමයි you will see. you see කියලා කියන්නේ ඔයා දකිනවා, you will see එතකොට ඔයා දකිවි. එතකොට අර මෙතන අන්නේ අදහස් තමයි මේ දෙකෙන් එන්නේ. if you try and you just believe. ඊට පස්සේ අප සින්දු මුලට යනවා. මම මේ කියලා දුන්න වේගෙ වැඩි නැත්ද කියලා මට හිතුණා. ඉතින් පහලින් කියන්න මම මේ කියලා දුන්න වේගෙ වැඩිද කියලා. ඉතින් මේ සමහර වාක්‍යයන් ගැන මේ සමහර කොටස් හම්බුනා මේ දේවල් ගැන අපි ඉස්සරහදී වෙනම කතා කරමු. තව ප්‍රශ්නවාචී පද මගේ වීඩියෝ සීරීස් එකක් තියෙනවා මේ ඉංග්‍රීසි ටිකක් සරලව උගන්වන එක. ඉතින් ඒකෙන් ඔයාලට මේ වගේ පද ගැන මම ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා. අපි don't ඒව ගැන නම් කතා කරලා තියෙනවා. ඉතින් මේ සීරීස් එක බලන්න පටන් ගන්න. එතකොට ඔයාලට තව වැඩිපුර දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඊට පස්සේ ආපහු මේ වීඩියෝ එකට ඇවිල්ලා මේ මම ඔයාලට මේක පැහැදිලි කරලා දෙන්න කලින් ඔයාලට මේක හිතින් මේක තේරුම ගන්න පුළුවන් නම් නියමයි. හොඳයි. අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. ඔයාලට සුබ දවසක්. Just believe in yourself.